ජනරාජ්‍යයට මොනවද කරන්නේ? ජනරාජ්‍යයට මං මේ කොළඹට ගෙනල්ලා කොළඹ පිටකොටුවේ තියලා දන ගස්සලා ගහනවා අක්ක පයින්ද. ඔව්, අපිත් ඉන්නවා. අක්ක පනවලා ගහන්නේ. ඔව්. මේක හරි මැද්ද කොළඹ. ඔය පරිස්සම් යම් උඹගේ තත්ත්වය භයානකයි. හරිද? පස්සේ කිව්වේ නෑ කියන්න එපා ජනරාජ. හරිද? මේ පේනවනේ කොල්ලෝ වටෙන්ම කොල්ලෝ පස්සට. කොළඹ ජනරාජ කොළඹ හරිද? මේ වලපෙනේ නෙමෙයි මේ කොළඹ හොඳට මතක තියාගන්න ඕනේ. අඩෝ මේ කැන්ඩියන් සේල උඹ දැන් කොළඹ කියලානේ කියන්නේ. මේ අහපන්. කොළඹ කියන්නේ ටෝකියෝ නුවර නෙවෙයිනේ බං, කොළඹනේ. ඈ උඹ ඔය පොඩි ඇටපඩයෝ ටිකක් තියාගෙන හිටියා කියලා මං උඹට පොඩ්ඩක්වත් බය නෑ. උඹ ICU එකේ බට දාලා ඉන්න කැමති නම් දඟලපන්. එහෙම නැත්තම් ඔය දඟලන එක නවත්තපන්. කොහොමත් උඹ මට්ටු කරන එකත් මට එච්චර එකක් නෙවෙයි. උඹ මේ වලපනේට ආවා කියලා කීර්ති බණ්ඩාරපුර මේ කිට්ටුවට ළඟට ආවනේ. ඇයි ඉතුරු දුර ආවේ නැත්තේ? තොගේ තියෙන බයනේ. උඹ මට එච්චර එකෙන් යොහානි ආස නැද්ද ඉඳ ගන්න මගේ උඩ චූගඳ පොල්ලුල? යොහානි අපි දෙන්න කරමු ද එකතු වෙලා චූගඳ සෙල්ලම. පුක්කුල පුක්කුල හුක්කුල මේ නම් ගොඩකින් කියන්නේ මගේ උල. යොහානි ආස නැද්ද ඉඳ ගන්න මගේ චූගඳ පොල්ලුල? මේක නෙවෙයි යොහානි ආස නැද්ද ඉඳ ගන්න මගේ හුක්කුල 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 චූගඳ පොල්ලුල චූගඳ පොල්ලුල. යොහානි අපි දෙන්න එකතු වෙලා කරමුද චූගඳ සෙල්ලම? චූගඳ සෙල්ලම. ආ ක්‍රීම්පී යන්න මම දානං ඇතුලේ ඇනලින් හෝල් එකේ. නෙක්ස්ට් ටයිම් එකේ අපි දාලා කරමු බේබි හයියෙන් පුසි එකේ. බණ්ඩක්කා වාගේ ලිස්සලා යන විදියට බහින්නේ මගේ එක. ඔයාගේ පුසි එක ඇනල් හෝල් එක හරියට පම්කින් ගෙඩිය වගේ නේද? ගෙඩිය වගේ නේද? අක්ක පයින්ද. ඔව්, අපිත් ඉන්නවා. අක්ක පනවලා ගහන්නේ. ඔව්. මේක හරි මැද්ද කොළඹ. ඔය පරිස්සම් යම් උඹගේ තත්ත්වය භයානකයි. හරිද? පස්සේ කිව්වේ නෑ කියන්න එපා ජනරාජ. හරිද? මේ පේනවනේ කොල්ලෝ වටෙන්ම කොල්ලෝ පස්සට. කොළඹ ජනරාජ කොළඹ හරිද? මේ වලපෙනේ නෙමෙයි මේ කොළඹ හොඳට මතක තියාගන්න ඕනේ. අඩෝ මේ කැන්ඩියන් සේල උඹ දැන් කොළඹ කියලානේ කියන්නේ. මේ අහපන්. කොළඹ කියන්නේ ටෝකියෝ නුවර නෙවෙයිනේ බං, කොළඹනේ. ඈ උඹ ඔය පොඩි ඇටපඩයෝ ටිකක් තියාගෙන හිටියා කියලා මං උඹට පොඩ්ඩක්වත් බය නෑ. උඹ ICU එකේ බට දාලා ඉන්න කැමති නම් දඟලපන්. එහෙම නැත්තම් ඔය දඟලන එක නවත්තපන්. කොහොමත් උඹ මට්ටු කරන එකත් මට එච්චර එකක් නෙවෙයි. උඹ මේ වලපනේට ආවා කියලා කීර්ති බණ්ඩාරපුර මේ කිට්ටුවට.